හොඳයි, මා ඔබට ගෙන එන මීළඟ ප්‍රශ්නය වන්නේ ඇඩ්වර්බ් පොසිෂන් පාඩමෙන් මැනර්ස් ප්ලේස් ටයිම් ඇඩ්වර්බ් එකෙන් ගෙන එන්නේ නිවැරදි පද යෙදුම අනුව නිවැරදි වාක්‍ය වන්නේ මින් කුමක්ද? නිවැරදිව ඇඩ්වර්බ් එක යොදලා තියෙන්නේ මොන වාක්‍යයේද? පළවෙනි වාක්‍ය වන්නේ I worked hard yesterday. අංක 2 I worked yesterday hard. එතන hard yesterday. Hard yesterday. එතකොට ඇඩ්වර්බ් යොදද්දි මැනර් එක මුලින්, දෙවනුව ප්ලේස්, තුන්වෙනුව ටයිම් එක යොදන්නේ. ඒ අනුව බලන්න නිවැරදි වාක්‍ය වන්නේ මොකද්ද? ඔව්, ඇත්තම නිවැරදි වාක්‍ය වන්නේ I worked hard yesterday. I worked hard yesterday. ඒ අනුව අංක 1 වාක්‍ය තමා මින් නිවැරදි වාක්‍ය වන්නේ. නිවැරදිව ඇඩ්වර්බ් එක යොදලා තියෙන්නේ පළවෙනි වාක්‍යයේ. මුලින්ම මැනර්, දෙවනුව ප්ලේස්, තුන්වෙනුව ටයිම්. කාරණය, මැනර් කියන්නේ කාරණය, ප්ලේස් ස්ථානය, ඊළඟට ටයිම් කාලය. එහෙනම් නිවැරදි වාක්‍ය අංක 1..